ක්‍රම තියෙනවා. ඒ කෙන් ක්‍රම මාධ්‍ය නාලිකාව ඉදිරියෙන් ඔබට ඉදිරිපත් කරන්න බැහැ, සමාජගත කරන්න බැහැ. හැම දෙයකටම කලින් ඔයාට කියන්නම් මහත්තයා එක දෙයක්. මෙන්න මේ දේ හේතුවෙන් තමයි මම හැම දෙයක්ම කරගෙන යන්නේ. මොකක්ද පැහැදිලි කියන්න. මේ තියෙන්නේ ඒ කියන්නේ ඔබතුමියව කවුරු හරි ආරක්ෂා කරන ඔය දැන් අතේ බලන් දීපු ඔය පටියෙන් ආරක්ෂා කරන ඔබතුමියව. මේක පටියක් නෙවෙයි. මේක ඇතුලේ තියෙන දේ මට ඔබතුමාට ලිහලා පෙන්නන්න බෑ. මම දන්නේ ඇත්තටම ඔව්, ඇත්තටම ඔබතුමාට. ඔන්න තවත් හොර තක්කඩිකුරු මෑණියෝ කෙනෙක්. මිනිස්සුන්ගේ අහිංසක මිනිස්සුන්ගේ බොරු කියලා සල්ලි කසාගෙන කන හිඟන ගෑනු කෙනෙක්. උපේක්ෂා මොකද්ද මන් දන්නේ නෑ ගුරු මෑණියෝ කෙනෙක්. උෂාන් ලුක්ස් මේ කරන්න යන කරන්න උෂාන් ලුක්ස්. මුන් මේ සල්ලි වලට මිනිස්සුන්ට මේ කරන වැඩ ශිෂ්ටාචාර උෂාන් ලුක්ස්. අපි නම් හිතුවේ නෑ උඹ ඔහොම එකක් කියලා. උඹ මිනිස්සුන්ගේ මාර විදිය එන්න බලපුවාම මේ හිඟා කාපන් බං උෂාන් ලුක්ස් ඔయిత වැඩිය හොඳයි. උඹ මේ මිනිස්සු අසරණ මිනිස්සුන්ගේ ගෙවල් වලට ගිහිල්ලා උන්ට කරනවා කියලා උන්ගේ ඇකවුන්ට් නම්බර් දාන්න, උඹ ඇකවුන්ට් නම්බර් දාලා උඹ එහෙමත් කරලා උඹ දැන් ඊට පස්සේ දැන් ගුරුකම් ඇඩ්වර්ටයිස්මන්ට් කරනවද සල්ලි වලට පුක දීපන් ඔయిత වැඩිය හොඳයි උෂාන් ලුක්ස්. මොනවද මේ චාටර් කියන්නේ මුන්ට මේ මෙහෙම කරන්න පුළුවන් නම් අර නූලක් අතේ ගැට ගහගෙන ඒකෙන් ලු කරන්න මේ ගෑණි. අනේ එහෙම ගුරුකම් කරන්න පුළුවන් නම් බැරි ඈ. යකෝ මේවට රැවටෙන මිනිස්සු ඇත්තට ඉන්නවනේ පව් ඉතින් අසරණ මිනිස්සු. උෂාන් ලුක්ස් උඹේ චැනල් එකට ගිහිල්ලා බලපුවාම ඇත්තට තනිකරම තියෙන දැන් අපි කාවද මෙතන විශ්වාස කරන්න පුළුවන් කියලා උඹ කියපන් බලන්න මෙතන මේ කීයක් ඉන්නවද කොහෙද බං මුන් කවුද බං මෙච්චර මේ ගුරුන් වහන්සේලා ඈ හොර තක්කඩි පර හැත්ත තොපි මුන්ට උදව් කර කර තොපිත් චැනල් වල දාලා සල්ලි වලට ඇයි උෂාන් ලුක්ස් ඉතින් ඇත්තටම හොර චැනල් හදාගෙන ඔය ඇඩ්වර්ටයිස්මන්ට් දාන්න උඹ ලොකු චැනල් ඩිරෙක්ට් එකේම චැනල් එකෙන්ම දාපන්කෝ ඈ කාලකණ්ණි වැඩ කර කර කාලකණ්ණින්ටත් උදව් කර කර චාටර් වැඩ කරන්න එපා උෂාන් ලුක්ස් ඔయిత වැඩිය හොඳයි උඹ විකුණන් කාපන් යකෝ චාටර් කියන්නේ හොඳටම චාටර්. උෂාන් ලුක්ස් මිනිස්සු උඹ ගැන හිතාගෙන ඉන්න විදිය ඒ වුණාට උඹ කරන දේවල් දන්නේ මෙහෙම බලපුවම උඹ කරන දේවල් දන්නේ අපි විතරයි උෂාන් ලුක්ස්. බලපන් මේකිට මොනවද කරන්න පුළුවන් කියලා ඈ මේ තඩි හුත්ති පිත්තන් මොනවද බං කරන්න පුළුවන් ඈ ඔහොම කරන්න පුළුවන් නම් ගුරුකම් අද මේ රට මෙහෙම නෙමෙයි යකෝ. උඹටම තේරෙන්නේ නැද්ද? උඹ සල්ලි වලට මොකටද මේ අහිංසක මිනිස්සු මේවට අහු කරවන්නේ උෂාන් ලුක්ස් ඈ හිටපන්කො උඹ තවත් වීඩියෝ ටිකකින් අපි දාන්නම් තවත් දාන්නම් හිටපන්. මේ ඔය හොරු ඔක්කොම අල්ලනවා හොරු ඔක්කොම මේ YouTube channel එකෙන් අල්ලනවා අපි. මේවා ලයික් කරන්න එපා කමෙන්ට් කරන්නත් ඕනේ නෑ. උඹලා පුළුවන් තරම් මිනිස්සුන්ට පේන්න අහිංසක මිනිස්සු අහුවෙන්න දෙන්න ෂෙයා කරපල්ලා. මේ වගේ කාලකණ්ණි මේ රටවල් වල කාලකණ්ණි මුන්ගේ මේවා නැති බංගස්ථාන කරලා දාන්න. නැති බංගස්ථාන කරලා දාන්න. මේවා ෂෙයා කරපල්ලා. ඈ මේ මොනවද අර ගුරු මේ ගුරු මෑණියෝ බලපුව මුගේ චැනල් එකේ ඔක්කොම ගුරු මෑණියෝලා ඔක්කොම ගුරුන් වහන්සේලා මුනුන්ට දැන් මුකෝ ඔක්කොම එකම දේ මුත් කියනවා කාටද දැන් අපි ආව විශ්වාස කරන්න මොකවද මෙතන විශ්වාස කරන්න පුළුවන් මුන් හින්දා හරියට ගුරුකම් කරන ඔක්කොම චාටර් වෙනවා හරියට ගුරුකමක් කරන ගුරුන් වහන්සේලා ගුරු මෑණියෝ ඔක්කොම මුන් හින්දා චාටර් වෙනවා. ඔහොම මෝංජල් වැඩ කරන්න එපා. දානවා නම් හරි විදිහට බලලා දාපල්ලා. ඈ අහිංසක මිනිස්සු ඔයාට අහු කරන්න එපා. කාලකණ්ණි බලපන් මේ කමෙන්ට්. ඕන් කමෙන්ට් ටික බලහල්ලා ඈ. ඕන් බලපල්ලා කමෙන්ට් ටික. මේ කමෙන්ට් එක කියවපුවම යකෝ චාටර් බං උෂාන් ලුක්ස්. එහෙනම් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු උෂාන් ලුක්ස්. මං උඹ ෆලෝ කරන් ඉන්නේ. උඹ මේ චැනල් එක මොනවා කරත් වැඩක් නෑ. උඹට තවත් වීඩියෝ තවත් චැනල් හදලා දානවා. උඹලා ඔක්කොටම කියන්නේ මං බයත් නෑ කාටවත්.. පුළුවන් තරම් මේක ෂෙයා කරහල්ලා මිනිස්සුන්ට පේන්න මේක පුළුවන් තරම් ෂෙයා කරලා මේ වීඩියෝ බලන වගේ අපේ උන්ට කියන්න පුළුවන් තරම් මේක ෂෙයා කරලා මේ වගේ කාලා කන්නට අහු වෙන්නේ නැති වෙන්න මේක ෂෙයා කරපල්ලා. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. බායි උෂාන් ව්ලොග්ස්.